හායි අපි බලමුද අපි හැමෝම ආදරේ කරන නිළියන්ගේ වයස එයාලා මොන අවුරුද්දේද ඉපදිලා තියෙන්නේ කියලා. ඇත්තටම එයාලා අපි හිතනට වඩා වයසයි. දිල්හානි ඒකනායක 1970 වයස අවුරුදු 55යි. උපේක්ෂා ස්වර්ණමාලි 1984 වයස අවුරුදු 41යි. නදීෂා හේමමාලි 1985 වයස අවුරුදු 39යි. ගයාත්‍රි ඩයස් 1975 වයස අවුරුදු 50යි. සචිනි අයේන්ද්‍රා 1982 වයස අවුරුදු 43යි. සේමිනි ඉද්දමල්ගොඩ 1973 වයස අවුරුදු 51යි. ජයනි සේනානායක 1974 වයස අවුරුදු 50යි. සවීතා පෙරේරා 1962 වයස අවුරුදු 62යි. සංගීතා වීරරත්න 1973 වයස අවුරුදු 51යි. නිල්මිණි තෙන්නකෝන් 1965 වයස අවුරුදු 60යි. කුමාරි මුණසිංහ 1949 වයස අවුරුදු 76යි. පියුමි හංසමාලි 1992 වයස අවුරුදු 33යි. උමාලි තිලකරත්න 1987 වයස අවුරුදු 38යි. ශලනි තාරකා 1990 අවුරුදු 35යි. සඳනි ප්‍රනාන්දු 1998 වයස අවුරුදු 26යි. උදාරි වර්ණකුලසූරිය 1988 වයස අවුරුදු 37යි. යුරේනි නොෂිකා 1983 වයස අවුරුදු 42යි. දිනක්ෂි ප්‍රියසාද් 1990 වයස අවුරුදු 35යි. ශේෂාද්‍රි ප්‍රියසාද් 1991 වයස අවුරුදු 34යි. ශනුද්‍රි ප්‍රියසාද් 1997 වයස අවුරුදු 28යි. පූජා උමාශංකර් 1981 වයස අවුරුදු 43යි. අනූෂා දමයන්ති 1984 වයස අවුරුදු 41යි. චතුරිකා පීරිස් 1980 වයස අවුරුදු 45යි. යශෝදා විමලධර්ම 1970 වයස අවුරුදු 54යි. පබෝදා සංදීපනි 1982 වයස අවුරුදු 45යි. මාධවී ඇන්තනි 1988 වයස අවුරුදු 36යි. චූලක්ෂි රණතුංග 1989 වයස අවුරුදු 36යි. ගීත්මා බණ්ඩාර 1998 වයස අවුරුදු 27යි. ශෙහානි කහඳවල 1995 වයස අවුරුදු 30යි. නයනතාරා වික්‍රමාරච්චි 1998 වයස අවුරුදු 27යි. මිචෙල් දිල්හාරා 1996 වයස අවුරුදු 29යි. රොෂෙල් රොඩ්‍රිගස් 1998 වයස අවුරුදු 26යි. නිලන්ති ඩයස් 1979 වයස අවුරුදු 44යි. මෙයාලගෙන් කවුද වයසම කවුද වයස වුණත් තරුණ පාටම කියලා කමෙන්ට් කරන් යමු බලන්න..